Bitcoin price එකේ slight drop වීමක් අපිට පේන්න තියෙනවා. price එක 30605 දක්වාම එනකොට drop වෙලා තියෙනවා. මේ අවසාන green candle එක එහෙම පිටින්ම Bitcoin sellersලා shortersලා විසින් අරන් තියෙන බව පේනවා. මේකෙන් මේ price එකේ අවසාන green candle එකේ bottom එකෙන් price එක crash not convincingly ඊට පස්සේ 30480 support level එක තියෙනවා. එතනින් වැටුණොත් නැවත 30239 වගේ levels වලට එන්න පුළුවන් price එක. ඒක නිසා overall අපිට පේනවා පැහැදිලි uptrend එකක ඉන්න බව. නමුත් මේ වගේ levels වලට ගියාම profit ගැනීමක් සිද්ධ වෙන එක සාමාන්‍ය දෙයක්. crypto overall බැලුවම තවමත් strong altcoins ගණනාවක් ඉන්නවා. දවසේ පසුගිය පැය 24 බැලුවොත් top 15 අතරේ up වෙච්ච අය කෙනෙක්වත් නැතරම් Polkadot 2% නෑ අතම Toncoin 6% up Polkadot 2% up අනිත් ඒවා slightly drop Litecoin 3% down බව පේනවා. දවසේ top gainers ලා බැලුවොතින් Compound 32% up ඊළඟට Aave ඉන්නවා 29.26% up අංක දෙකට Synthetics 18.26 up අපි පළවෙනි වීඩියෝ එක කතා කරා Synthetics up කියලා. හතරවෙනි ඉන්න Kaava 13.8 up ඒකත් අපි කතා කරා Kaava ගැනත්. ඊළඟට Aave ගැන පොඩ්ඩක් කතා කරනවා නම් Aave price එක 27% price hike එකක් ආපු බව පේනවා. මේකට reason එක විදිහට whale accumulation එකක් Aave සම්බන්ධයෙන් සිද්ධ වෙන බව සඳහන් වෙනවා. ඒ වගේම ජූනි මාසෙම මේ මාසෙම Aave community අතර පොඩි proposal එකක් ගියා. GHO කියන stable coin එකේ mainnet launch එක කරන්න මේක සිද්ධ වුණොත් තවත් Aave network එකේ තව ඉදිරි පිම්මක්. ඉතින් මේ සියලු කාරණාත් එක්ක Aave අතරම whale accumulation එකක්ද whale speculation එකක්ද කියන එක තාම confirm නැහැ. ඒ වුණත් මේ මෑතකදී මිලියන 15,000ක් දීලා Aave ලක්ෂ 20000ක් විතර ගත්ත බවත් ආරංචි වුණා. එතකොට Aave සමහර වෙලාවට whales-ලා මෙවැනි price changes සිද්ධ වෙන කියලා දැනගත්තම buy low sell high කරනවා long term hold කිරීම නොකර. ඒකට කියන්නේ speculation එක දින ගානක් සති ගානකින් විකුණන නැත්නම් long term hold කරන අයත් whales-ලා accumulate කරනවා. ඒක නිසා price එක 127ක් up වුණා මේ සිද්ධියත් එක්කම. Aave සම්බන්ධයෙන් තව තොරතුරක් තියෙනවා. ඒක තමයි මේ Oasis app කියන තවත් DEX protocol එක. Aave කියන්නේ අදන liquidity pool එකක්. ඒගොල්ලෝ liquidity provide කරනවා ගොඩක් decentralized exchanges වලට. මේ Oasis app කියන්නේ ඒ සමාන එකක්. මේ වගේ Oasis app එකේ තවර පුළුවන් crypto borrow කරන්න පුළුවන්, multiply කරන්න පුළුවන් සහ earn කරන්න පුළුවන්. ඉතින් මේ Oasis app එක සඳහන් කරලා තියෙනවා today ඒ කියන්නේ කවද්ද මේක 20 වෙනිදා 5කට කලින් we are expanding our multiply offer by introducing Aave version 3 on mainnet. මේකත් තව නිවුස් එකක් වෙයි හැකි මේ Aave pump එක වෙන්න. ඒක සිදුවත් Aave ලස්සන performance එකක් $56 ඉඳලා 75 දක්වා move වෙන්න මේ හේතු නිසා වෙන්න සමත් වෙලා තිනවා. top losers ලා අතර Conflux ඉන්නවා. පසුගිය දවස් ටිකේම Conflux උඩට ගියා. ඒ වගේම Pepe ඉන්නවා. දෙන්නම 7% down, BS Street 7% down, eCash 4% down, Rocket Pool 3% down, Luna Seed 3% down බව පෙන්නනවා. මේ වෙනකොට අපි බැලුවොත් market sentiment එකේ තත්ත්වේ crypto greed එකේමයි තියෙන්නේ. ඊට වඩා අද හොඳයි. අද 64 දක්වා රීච් කරලා තියෙනවා. ඊයේ 62 මේ මෑත කාලේ මට මතක විදියට නෑ තව එකක් එන්න ඕන උඩට. දැන් 64 අද මේ මෑත කාලේ රීච් කරපු highest number එක 65. 65න් තමයි නැවත 62ට වැටුනේ. අද 64යි. බලමු මේ 65 break කරගන්න පුළුවන් වේවිද කියලා. එහෙම වුණොත් මේ මෑතකදී රීච් කරපු highest numbers මීට කලින් රීච් කරපු highest numbers තිබ්බේ අප්‍රේල් 17 69. ඉතින් මෙවර පුළුවන් වේවිද කියලා A levels break කරගන්න. ඒක සෙවතත් පැහැදිලිවම 41 ඉඳලා up trend එකක ඉන්නවා. market sentiment එක greed පැත්තට improve වෙන බව පේන්න තියෙනවා. එතනින්ම Ripple ගැන බලන්න. Ripple ගැන කතා කරනවා මෑතකදී මේ සම්බන්ධයෙන් Max Kaiser El Salvador Bitcoin advisor. Max Kaiser එක දාසම it's a matter of when not if XRP Ponzi gets cut down by SEC කියලා Max Kaiser කෙලින්ම කියනවා. XRP කියන්නේ Ponzi scheme එකක්.
වගේම SEC එක මේක කොහොමටත් තුරන් කරනවා මේ ඇමරිකාවේ ක්‍රිප්ටෝ වර්ල්ඩ් ක්‍රිප්ටෝ ස්පේස් එකෙන් ඒක සිද්ධ වෙනවද කියනට වඩා සිද්ධ වෙන්නේ කවද්ද කියන ප්‍රශ්න තමයි වැදගත්. ඩෙෆිනිට්ලි මේක අයින් කරලා දානවා කියන එක කොහොමදත් මැක්ස් කයිසර් කියන්නේ බිට්කොයින් මැක්සිමලිස්ට් කෙනෙක්. ඒ වගේම එල් සල්වදෝරේ ඇතුලේ වෙනත් කිසිම කරන්සි එකකට ඉඩ නැහැ. බිට්කොයින් පමණයි. වෙනත් ඕන ක්‍රිප්ටෝ එකක් වෙන ඕන altcoin එකක් unregistered security එකක් බවට සැලකෙන නීති already සම්මතයි. ඇමරිකාව වගේ වේග් නෑ. බිට්කොයින් පමණයි මනි විදියට සලකන්නේ. ඉතුරු ඔක්කොම unregistered security විදියට සලකනවා. මේ මැක්ස් කයිසර්ගේ Twitter message එකේ තියෙනවා of course the SEC is overreaching but that will not stop them from killing off XRP and every other altcoin බව සඳහන් කරනවා. ඒ වගේම මෙතන කියලා තියෙනවා as I keep telling you guys the SEC swept away the independent crypto exchanges and players to make room for BlackRock, Wisdom Tree, Fidelity, ETs to get into Bitcoin. ඒ වගේම කියනවා මම කලින් කිව්වා වගේම SEC එකේ plan එකක් මේක. SEC එක Binance සූ කරා, SEC එක Coinbase එක සූ කරා. මේ ඔක්කොම කරලා පාර කපන්නේ BlackRock, Wisdom Tree, Fidelity වගේ highly regulated US බැංකු වලට Bitcoin space එකට එන්න ඕන ඉඩ හසර සලසලා දෙන්න. ඒක දැන් පැහැදිලිවම සිද්ධ වෙමින් තියෙනවා. ඉතින් ඒ වගේ අවකාශයක් ඇතුලේ XRP හෝ වෙනත් altcoin වලට SEC එකෙන් ඉඩක් ලැබෙන්නේ නැහැ. BlackRock වගේ ඒවා අනිත් ඒවට පවතින්න දෙන්නේ නැහැ කියන කතාව තමයි මැක්ස් කයිසර් මෙතන කියන්නේ. මේ තියෙන්නේ Turkish lira chart එක, Turkish lira weekly chart එක. මේ lira එක US dollar එක price එක lira එකට against අර පේනවා පැහැදිලිවම May to June massive parabolic move එකකට ගියා prices. ඉතින් මේක මේ chart එක post කරලා තින්නේ Michael Saylor කියනවා නිකන් හිතලා බලන්න එක රැයක් ඇතුළත 8.5ක wealth එකක් drop වෙනවා කියන එක කෙනෙකුට දරා ගන්න පුළුවන් තත්ත්වයක්ද කියලා. ඒ වගේ වැටෙනවක් වැටෙනවා Turkish lira එක. පසුගිය කාලෙම වටනවා මේ වෙනකොට නැවත දැවැන්ත ඩ්‍රොප් එකකට ගිහිල්ලා තියෙනවා. ඉතින් මේකට එකම සොලියුෂන් එක Bitcoin කියන එක වැටෙන fiat currency එක වළක්වන්න බෑ. රටවල් වල විසින් සල්ලි print කරන එක නවත්තන්න බෑ. සල්ලි කොහොමදත් හැම රටකම print වෙනවා. නමුත් ඒ අවශ්‍ය ප්‍රමාණයට වඩා සල්ලි print කරලා market එකට අතාරින්න එකෙන් තමයි inflation එක. මේක හොඳම experience අපි දන්න ගොඩක් රටවල තියෙනවා. දැවන්ත විදියට සල්ලි print කරලා market එකට මුදාහැරීම හරහා තරහා ගන්න බැරි තරම් inflation එක උඩට ගිහිල්ලා සමාජයේ කඩා වැටෙන අවස්ථා අපි දන්නවා. ඉතින් එවැනි අවස්ථාවක් තුර්කියෙත් සිද්ධ වුණා. ඉතින් ඒක දැනටත් සිද්ධ වෙමින් යනවා. ඒ වගේ අවකාශයකට හොඳම solution එක Bitcoin වලට මේ වගේ පුංචි මේ fiat currency එකක් නෙවෙයි. US dollar, euro වගේ strong fiat currency වලටත් වඩා Bitcoin වලට ඒ inflation එක දරා ගැනීමේ හැකියාව වගේම මේ වගේ traditional fiat currency එක fight කිරීමේ හැකියාවක් තියෙනවා. පසුගියදා සතිය වෙනකන් රිලීස් වුණා top 5 blockchains by daily active address growth. month over month අලුත්ම report එකේ Polygon අංක එකට ඉන්න බව සඳහන් වෙනවා. 225ක increase එකක් daily active addresses. ඒ වගේම Cosmos blockchain එක අංක 2කට ඉන්නවා. Phantom අංක 3, ZK Sync අංක 4 සහ Tron අංක 5 බව ඒ අතරේ සඳහන් වෙනවා. ඊට පස්සේ ඉන්නවා Bitcoin Optimism, Axeler, Avalanche සහ Cardano. Jim Cramer ගේ වචනේ කියනවා නම් Cardanzo. Jim Cramer මෑතකදී ලස්සන කතාවක් කියලා තිබ්බා. Jim Cramer කියනවා මේ මතක තියාගන්න මම ක්‍රිප්ටෝ වලට against නෑ. right? මම ක්‍රිප්ටෝ වලට against නෑ. මම ක්‍රිප්ටෝ හොඳට ට්‍රේඩ් කරපු මිනිස්සෙක්. මම ක්‍රිප්ටෝ වලින් හොඳ ප්‍රොෆිට් ගත්ත කෙනෙක්. මම විරුද්ධ බෝගස් ක්‍රිප්ටෝ වලට විතරයි. නැත්තම් මේ ස්කෑමර්ස් ලට ක්‍රිප්ටෝ විදියට ස්වරූපයෙන් මාකට් එකට ඇවිල්ලා මිනිස්සුන්ගේ සල්ලි හොරකම් කරන ස්කෑම්ස් වලට ස්කීම්ස් වලට විතරයි විරුද්ධ. මම ක්‍රිප්ටෝ වලට විරුද්ධ නැති බව අපිට මතක් කරලා දීලා තියෙනවා. සාමාන්‍ය Jim Cramer කියන්නේ ක්‍රිප්ටෝ වලට හැමදාම පාර ගාපු මිනිස්සෙක් විදිහට තමයි මාකට් එක දකින්නේ. ඒ වගේම වැඩ කරන නැති US stocks පම්ප් කරලා ඩම්ප් කරන්න උදව් කරපු මිනිස්සෙක් විදිහට. ඒකෙත් දැන් CNBC මතක් කිරීමක් කරනවා. CNBC ගේ Jim Cramer මතක් කිරීමක් කරනවා. මම ගහන්නේ බෝගස් ක්‍රිප්ටෝ වල විතරයි. එහෙම නැතුව සමස්ත ක්‍රිප්ටෝ නෙමෙයි. සමස්ත ක්‍රිප්ටෝ කියන්නේ මගේ මිතුරෙක් බව. දැන් හැමෝටම slowly ක්‍රිප්ටෝ මිතුරෙක් වේගෙන එන බව අපිට පේනවා.
ඉතින් ඕක ඉස්සරහදී ওই තත්ත්වය අර මහත්මා ගාන්ධි කිව්වා වගේ මුලින් ඉග්නෝර් කරනවා, පස්සේ හිනහ වෙනවා, බැරිම තැන ගහනවා, එතනිනුත් බැරිම තැන මතක තියාගන්න මම ගේන්ස් නෑ, මමත් ක්‍රිප්ටෝ තමයි කියලා කියන තැනට එන්න සිද්ධ වෙනවා. ගොඩක් දෙනාට ඒ බව දැන් පෙනෙමින් තියෙනවා. පළවෙනි වීඩියෝ එකේ මම පෙන්නුවා ලයිව් ට්‍රේඩ් එක Patreon group එකට මම දුන්නා buy කරන්න කියලා SNX. ඒක buying opportunity එක අපි ලස්සනට ගත්තා. එකක් risk කළා 3.5ක gain එකක්. දැන් ඒ buy කරලා opportunity එක උනාට පස්සේ අපි sell opportunity එකක් දැක්කා. short කරලා එකක් risk කරලා 1.5ක gain එකක් ගත්ත අවස්ථාවක් තමයි මේ තියෙන්නේ. ඉතින් market එක උඩට යනකොට අපි buy කරනවා, යටට යනකොට sell කරනවා, නැත්නම් short කරනවා. දන්නවා short කරනවා කියන එක නේ. උඩින් අරගෙන higher value එකකට අරගෙන low value එකට විකුණනවා. ඒතකොට මේ difference එක අපේ profit එක උඩට යද්දීම යටින් අරගෙන උඩින් විකුණනවා. ඒතකොට මේ difference එක අපේ profit එක. ඉතින් මේ තාක්ෂණය හරියට දන්නවනම් market උඩ ගියත් එකයි යට ගියත් එකයි profits ගන්න පුළුවන්. ඉතින් ඒ අවස්ථා තමයි මේ ඔයාට YouTube එකෙත් මම live පෙන්වුවේ. මේ මොහොත වෙනකොට මේකෙත් 1 to 1.5 profit already reach කරලා ඉවරයි. ඉතින් market එක මෙවැනි මේ SNX අද දවසේ top performer නිසා SNX එකේ විතරන්නේ තවත් ඕනතරම් trades තියෙනවා. ඒ වගේම මේ SNX එකේ performance එක ඉතින් තව Aave කාවා මේවත් opportunity තියෙන පුළුවන්. මේ Pepe වැටෙනේවත් opportunity තියෙන පුළුවන්. BSV වගේ ඉතින් මේවා අපි share කරනවා. මේ වගේ වැඩක් කරනකොට community එකක් එකට එකතු වෙලා කරන්න ඕනේ. ඒතකොට හැමෝම opportunities දකිනවා. ඒකයි මේ community එකකට සම්බන්ධ වීමේ වාසිය තියෙන. අනිත් වාසිය තමයි දැන් මේකට එන්න Patreon එකට subscription එකක් ගෙවන්න ඕනේ. අඩුම subscription එක $4.50. එතකොට අපි හිතනවා මේක waste එකක් කියලා $4.50. නමුත් මමත් ওই විදිහටම හිතුවා මුලින්. එහෙම හිතලා කාටවත් සල්ලි නොදී මම තනියම වැඩේ figure out කරන්න ගිහලා මට $30,000කට වඩා loss වුණා. 30 to 40,000 loss වුණා. ඊට පස්සේ තමයි මේ වැඩේ අල්ලගත්තේ. අල්ලගත්තෙත් අවුරුදු 7-8ක් ගියාට පස්සේ නැත්නම් අවුරුදු at least 5ක් ගියාට පස්සේ. ඉතින් එතකොට ඒ කාලේ ගත වෙච්ච කාලේ සහ වැය වෙච්ච මුදල් බලපුවම මෙන්ටෝ කෙනෙකුට ඩිරෙක්ට්ලි මුලින්ම ගෙවලා ඉගෙන ගත්තා නම් මෙච්චර කාලේ වැය වෙන්නෙත් නැහැ, මෙච්චර මුදල් වැය වෙන්නෙත් නැහැ. ඒ නිසා දන්න කෙනෙක්ගෙන් ඉගෙන ගන්න මේක තනියම figure out කරන්න පුළුවන්. හැබැයි අවුරුදු 8ක් 10ක් යන්න පුළුවන්. සමහර අය අවුරුද්දෙන් දෙකෙන් figure out කරන අය ඉන්නවා. ඒ කෙනාට ඒක වෙනස් වෙනවා. නමුත් minimum 2 to 3 years යනවා මේක figure out කරගන්න at least. ඉතින් ඒක සහ ඒ 2 to 3 years වලදී ඔයා වේදම් කරන සල්ලිත් එක බලපුවම දන්න කෙනෙක්ගෙන් අහගන්න එක තමයි වඩාම safe සහ වඩාම ඉක්මන් ක්‍රමය. ඉතින් ඒ නිසා interested නම් සම්බන්ධ වෙන Patreon එකට. Patreon මේ තියෙනවා short එක දැන් මේ මොහොතකට කලින් short entry එක දීපු එක. ඉතින් link එක තියෙනවා YouTube video description box එකේ. ඒ හරහා සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙමනම් මම වීඩියෝ එක හමාර කරනවා. සුපුරුදු විදිහට දවසෙත් වීඩියෝස් 3ක් වාර තියෙනවා. අමතක කරන්න එපා channel එක subscribe කරලා උදව් කරන්න. හැමෝම මම අලුත් වීඩියෝ එකකින් එක්ක සුබ දවසක්.